ගොඩක් සාරයෙන් පිළිගන්නවා දම්සු බ්‍රෝටිප් channel එකේ ගෙන් තව brand new super video එකකට. ඉතින් මේකට අපි කතා කරන කෝඩ් මේක ලස්සන wallpapers, ringtones, video wallpapers, notification tones කොහොම ලේසියෙන්ම free ගන්න කියලා ගොඩක්ම ලස්සන ගොඩක්ම quality තියෙන wallpapers, video wallpapers හොඳම ඕන ringtone එක ඒ වගේම ඕනම ලස්සන notification sound ලේසියෙන්ම ගන්න කියලා එන අපි වැඩි කරලා යමු වීඩියෝ යන්න කලින් කියන්න ඕනේ ඔයා අපේ channel එක තාමත් අලුත් කෙනෙක් දැම්ම subscribe කරන්න ඊට අපිට bell notification on කරගත්තු ඔයාලට මේගේ ගොඩක් වටිනා වීඩියෝස් ඉස්සරහට බලාගන්න. එහෙනම් දැන් අපි යන් අද වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම කරගන්න තියෙන Play Store open කරගන්න. Play Store open කරලා මෙතන ගහගන්න 𝙤𝙧 කියලා. ඉතින් මේ තියෙන app එක මම මේක ඔයාලා description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් download කරගන්න පුළුවන් මේක. නැත්නම් Play Store එකේ search කරලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන app එක මේක ඔයාලට පේනවා 𝙤𝙧 wallpapers and ringtones කියලා. මේක ගොඩක්ම හොඳ wallpapers ගන්න app එක. මම මේකෙන් නිතරම ගන්නවා. ඉතින් මම මේ home එකට යනවා ආයේ. ඔයාලට install කරගන්න පුළුවන් ඔයාලට ඒක මම දැන් තමයි install කරලා තියෙන්නේ. කොහොම හරි ඉතින් මම මේ home screen එක ගිහින් මම මේ 𝙤𝙧 කියන app එක මේක open කරගන්නවා. open කරලා මේ purple පාට look at මේ app එකේ තියෙන්නේ. ඉතින් මේ විදිහට app එක load වෙනවා. load වෙනාන් පස්සේ මේ විදිහට load වෙනාන් පස්සේ මේ විදිහට එකක් එනවා. මෙතන මේ accept and continue දෙන්න තමයි තියෙන්නේ. ඉතින් මේ app එකේ premium version එක ගන්න පුළුවන්. ඒක කැමති නම් ඉතින් මම මේ close කරනවා. මම දැන් premium version නෑ. මම මේ close කරනවා. ඉතින් close කරලා පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ගොඩක් ලස්සන මාරම look එකක් තියෙන professional wallpapers තියෙනවා. හොඳටම පොඩම quality තියෙන ලස්සන wallpapers ගන්න තියෙනවා. මම මේක නිතරම use කරනවා. ගොඩක් ලස්සන wallpapers download කරගන්න. ඔයාලට පේන ගොඩක්ම quality කියලා මේ wallpapers මාරම ලස්සනයි. ඉතින් මම මෙතන එක example එකක් විදිහට මම මෙතනින් wallpaper විදිහ මට මේක ආසිටින ගොඩක්ම මම මේක select කරගන්නවා. ඉතින් මේ විදිහටයි similar කියලා got it දෙන්න. ඉතින් මේ විදිහට තවත් wallpapers බලාගන්න car වලට විදිහට වඩම් තියෙනවා. ගොඩක්ම ලස්සන quality එකෙන් තියෙනවා. මාරම ලස්සන images. නියමම ගන්න තියෙන හොඳම තැනක් තමයි. ඉතින් wallpapers ගන්න නම් මට හිතා ගන්න බෑ මොකද්ද මෙතනින් ගන්න කියලා මට දැන්. කොහමද මට ඒක දැන් ගන්න. එතන මොකද්ද කියලා හිතා ගන්න බෑ. ඉතින් මම මේක ගන්න. ඒසවා බාගම් පො මේක ඔතෝම මේක කලින්ම set කරන්න පො wallpaper එක නැත්නම් lock screen එකට නැත්නම් දෙක තමයි ඊට පස්සේ adjust කරන්න පුළුවන් වල මෙතනින් ඕන. ඔයාලට පේනවා මෙතනින් ඔය එක එක වැඩ කරලා මෙතනින්ම edit කරගන්න පුළුවන් මේ ෆොටෝ එක පොඩ්ඩක්. ඉතින් මේ විදිහට ඔයාලට save to media folder කියන මම select කරන මේ විදිහට. ඒක allowed වෙන්නේ මේක. එතකොට අපේ කොහෙටත් wallpaper එකේ මේක ඔතෝම set වෙන්නේ නැහැ. මේක අපේ image එකේ මේක save වෙනවා. ඉතින් ඔය විදිහට වල ගොඩක් wallpapers වල පේනවා මේ පින්තූරේම ගොඩක්ම ලස්සනයි. ඔය විදිහට තවත් ගොඩක් wallpapers මෙතනින් මේ ලේසියෙන්ම download කරගන්න හැකියාව තියෙනවා. ඊට පේන මාරම quality එක මේ wallpapers වල තියෙන්නේ. මම මේ විදිහට ගොඩක් ලස්සන මේවා. මේකෙන් ඔයාලා WhatsApp DP වගේ හොයනවා මෙතන තමයි හොඳම තැන WhatsApp DP වගේත් ගන්න. ඉතින් මේ විදිහට පේනවා categories වලට තියෙනවා. ඔයාලට categorize තියෙනවා. categorize කරලා තියෙනවා. කොහොමද wallpapers එක category එක අනුව. ඉතින් මේ විදිහට anime ඔයාලට පේනවා ගොඩක් ප්‍රසිද්ධ anime wallpapers එන්න ගොඩක් පේනවා. ඔයාලට පේනවා මෙතන ඒ වගේම දැන් අපි ringtones ගැන කතා ඉන්නේ. ringtones වල යන්න කලින් අපිට වෙන ප්‍රීමියම් වලට ගියොත් එහෙම video wallpapers තියෙනවා. video wallpapers තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ පොඩි ඉරිතුන ක්ලික් කරලා මෙතන යන්න පුළුවන් video wallpapers වලට.
ඉතින් ගියා පස්සේ ෆ්‍රී ඒවත් තියෙනවා. ඊට පස්සේ එකක් සෙට් කරම්පුවා මම මේක සෙට් කරනවා. ඊට ගොඩක්ම ලස්සන wallpapers ගන්නවා. ඉතින් ආත මේ wallpaper එක ගන්න නම් ඇඩ් එකක් බලන්න වෙනවා. නැත්තම් මේකට සල්ලි ගෙවලා ගන්න පුළුවන්. මම නම් කියන්නේ ඒක සල්ලි ගෙවනට වඩා ඇඩ් එක බලලා ගන්න හොඳයි. මොකෝ වැඩි වෙලාවක් යන ඇඩ් එකක් උන්නේ නැහැ. කොහොම හරි ඇඩ් එකක් බලලා ගන්න එක ගොඩක් හොඳයි. ඉතින් වාට ඒක ගන්න පුළුවන්. මේ කලින් වීඩියෝෙම තමයි. ඉතින් මම මේක ගන්න. ඉතින් ඊට පස්සේ අපි ringtones ගැන කතා කරමු. ඉතින් මේක මම ringtones කියන ටැබ් එකට යනවා. ඉතින් ගියාට පස්සේ වාට මේ විදිහට ඕන් තා ringtones ගන්න පුළුවන්. ඉතින් වාට කැමති සින්දුවක් වුණත් ගහලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ iPhone ringtone කියලා ගන්නවා. මේ විදිහට wallpapers මේක ගොඩක් කියන wallpapers iPhone එකේ ඔක්කොම වගේනවා. ඉතින් මේකට ringtones කියන ටැබ් එකට යන්න සර්ච් කරන් පස්සේ ගේම් පස්වර මෙතන කැමති ringtones එක ගම්පා සමහරට copyright වලින් පුළුවන් මම මේවා play කරොත්. ඉතින් මේකට කැමති එක මේකට අරගෙන media ringtone එක එන්නේ. ඉතින් මේකට media download කරගන්න පුළුවන්. මෙතනින් තාත මේ set as ringtone, set as contact ringtone, set as alarm sound editor හදාගන්න පුළුවන්. set as notification වල දෙන්න පුළුවන්. save to media folder දෙන එක ගොඩක්ම හොඳයි. නෑරවත් දුන්න කමන්නේ. මට දැන් මේ වෙලාවේ මට set කරගන්න ඕනේ. මම media folder එකට download කරගත්තා. ඒ වගේ ඊට පස්සේ මේ විදිහට තියෙන notification panel එක notification ගන්න පුළුවන් මේ විදිහට. කැමති notification iPhone එකේ. ඊට පස්සේ ඒකත් ඒ විදිහටම තමයි කරගන්න තියෙන්නේ. ඒ same steps නයි වෙනසක් නෑ. ඉතින් මොකද දැන් අද වීඩියෝ එක කියලා මම හිතන අද වීඩියෝ කාට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයා අනිවාර්යෙන් ඔය WhatsApp DP වගේ wallpapers වගේ පොඩ ලස්සන ෆෝන් එක තියාගෙන කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මේක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. එයා අනිවාර්යයෙන් මේක share කරන්න. ඒකෙන් පළවෙනි like button press කරන video like එකක් දාන්න. ඒක අනිවාර්යෙන් පළවෙනි comment එක දාන්න. මේ වීඩියෝ එක ගැන මොකක්ද ඔයාලට හිතුනේ, මොකක්ද ඔයාගේ අදහස් කියලා මේ වීඩියෝ එක ගැන. ඉතින් අනිවාර්යෙන් ඩම්සි බ්‍රෝ subscribe කරලා bell notification on කරගත්ත ඔයාලට මේ වගේ ගොඩක් වටිනා වීඩියෝස් ඉදිරියේදී බලාගන්න. එහෙනම් අද sign out වෙනවා. මම ඩම්සි බ්‍රෝ channel එකේ ඩම්සිත් ඒක නෑ කියන අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙන. අදට මම sign out වෙලා මම ගියා. හැමෝම stay safe.